හරි. ChamiViews සම්බන්ධයෙන් ඔබ සිදු දෙනා තමයි සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා මේ ත්‍රෙඩ් මගේ Scala Series එකේ 18 වෙනි වීඩියෝත් එක්ක. ඉතින් අපි ෆන්ක්ෂන් ගැන කලින් වීඩියෝ කතා කරා. ඒතර ඒක බලපන් දෙනෙක් ඉන්නවා අනිවාර්යයෙන් ඒක බලලා මේකත් එක්ක එකතු වෙන්න. අද කතා කරන්න හදන්නේ කොහොමද පැරාමීටර් පාස් කරලා ෆන්ක්ෂන් හදන්නේ කියලා. ඉතින් මම මේ ෆන්ක්ෂන් දෙක අයින් කරගන්නම්. මේ කෝල් කරපු එකත් අයින් කරගන්න. අපේ මේන් ෆන්ක්ෂන් එක තියෙනවා. ඊට අමතරව අපි දැන් හදනවා sum කියලා ෆන්ක්ෂන් එකක්. හරිද? එතකොට මේ ෆන්ක්ෂන් එකෙන් වෙන්නේ අපි ඉලක්කම් දෙකක් පාස් කරාට පස්සේ ඒ දෙක එකතු කරලා අපිට දෙන එක. එතකොට මම මේ පාස් කරන ඉලක්කම් දෙක මෙතන ගන්න පුළුවන් විදිහට හදන්න ඕන. ඒවට අපි කියනවා පැරාමීටර්ස් දානවා කියලා. හරිද? එතකොට මම එක ඉලක්කමක් x1 කියලා ගන්නම්. ඒකේ ටයිප් එක integer. අපි කෝලන් එකක් දාලා int කියලා දුන්නාට පස්සේ මේකේ ටයිප් එක යා integer ගන්නවා. ඊළඟට ඊළඟ පැරාමීටර් එක එකත් උන්ම integer වලින් ගත්තා. හරිද? ඊට පස්සේ මේක රිටර්න් වෙන්නේ integer එකක්. ඔන්න ඒක නිසා මම රිටර්න් ටයිප් එක int කියලා දැම්මා. ඊට පස්සේ අපි සංගල වරහන් දානවා. හරි. ඒතර මේ error එකක් එන්නේ අපිට දැන් මේක රිටර්න් කරන්නේ integer එකක් කියලා ගත්තට නමුත් අපි integer එකක් රිටර්න් කරලා නැති නිසා. හරි. ඊළඟට මම variable එකක් හදනවා s කියලා. ඒකට මම මේ දෙක එකතු කරන්න කියලා කියනවා. x1 දාලා x2. ඊට පස්සේ රිටර්න් කරනවා මේ s කියන variable එක. හරිනේ. ඊට පස්සේදී අපි බලමු මේ ෆන්ක්ෂන් එකට කොහොමද කෝල් කරන්න කියලා. හරිද? එතකොට sum කියලා ෆන්ක්ෂන් එකේ නම දෙනවා. බ්‍රැකට්ස් ඇතුලේ අපි මේ පැරාමීටර්ස් දෙක පාස් කරන්න ඕන. 4 5. ඔන්න මම පාස් කරා. හරිද? ෆන්ක්ෂන් එකට කෝල් කරලා ඉවරයි. දැන් මේ ෆන්ක්ෂන් එකට කෝල් කරාට පස්සේ 4යි 5යි එකතු වෙලා 9යි. ඒක තමයි රිටර්න් වෙන්නේ. හරිද? ඒ රිටර්න් වෙන එකට variable එකකට ගන්න පුළුවන්. අපි කැමති variable එකක් හදලා මේක ගන්න පුළුවන්. මම number කියලා variable එකක් හදලා දුන්නා. ඒක ගත්තා. මේ semicolon එක දාන එක අපිට අත්‍යවශ්‍ය නැහැ කොහොමද Scala වල. ඊට පස්සේ මට මේක print කරලා බලන්න පුළුවන්. මේ answer එක හරිද කියලා. දැන් බලන්න program එක run කරන්න ඕන. බලන්න මේ කියලා output එක අපිට එනවා. හරි. එතකොට අපිට මේක මෙහෙම කරන්නත් පුළුවන්. හරිද? මම මේක අයින් කරනවා. ඊට පස්සේ ඔකත් අයින් කරනවා. මෙතනින් වෙන්නේ මේ දෙක එකතු වෙලා ඒක රිටර්න් වෙන එක. හරිද? අපි රිටර්න් කියලා දාන්න ඕනේ නැහැ. මේ ස්කාලා වල තියෙන දේවල් තමයි මේ කතා කරන්නේ. අපි රිටර්න් කියලා දාන්න ඕනේ නැහැ. x1 දාන x2 කියලා විතරක් දුන්නාට පස්සේ එයා ඒක ඔටෝ රිටර්න් කරනවා මෙතන. දැන් බලන්න output එක. 9 කියලා එල්ල තියෙනවා. හරි. අපි වෙන ඉලක්කම් දෙකක් දියමු. 5 දෙකක් දෙමු. දැන් බලන්න output එක 10 කියලා එනවා. හරිනේ. එතකොට අපිට ඔය විදිහට පැරාමීටර් දාලා ෆන්ක්ෂන් හදන්න පුළුවන්. ඒක නිසා මේ Scala වල වැදගත් දෙයක් තමයි රිටර්න් කර කර එහෙම ඉන්න ඕනේ නැහැ. මේ විදිහට ලියුවට පස්සේ එයා ඔටෝ එක රිටර්න් කරනවා. හරි.
අපි තව ෆන්ක්ෂන් එකක් හදමු parameters 3ක් විතර දාලා define මේක දෙන්නම් sub කියලා. හරිද? එතකොට මම මේකේ පළවෙනි පැරාමීටර් එක x1 කියලා ගන්න. ඒක float වලින් දෙන්න. එතකොට මෙතන pass කරන්න අපි float number එක. හරි. ඊට පස්සේ දෙවෙනි පැරාමීටර් එක ඒක integer වලින් දෙන්න. තුන්වෙනි එක x3 කියලා ගන්න. ඒකත් integer වලින්ම දෙන්න. හරිද? ඊට පස්සේ ඒක return type එක මම දෙන්නම් float කියලා. දීලා equal ඊළඟට සංගලවරණ ඇතුළේ අපිට ලියන්න තියෙන මේකෙන් වෙන්න ඕන දේ. ඒතර ඒකේ වෙන්නේ x1 කියන සංඛ්‍යාවේ අඩු වෙනවා x2 සහ x3. හරි. දැන් බලමු මේ ෆන්ක්ෂන් එක කොහොමද කෝල් කරන්න කියලා. එතකොට ෆන්ක්ෂන් එකේ නම ලියනවා sub කියලා. ඊට පස්සේ බලන්න දැන් අපි දෙන්න ඕන plot number එක. හරි 12.5 කියලා දෙනවා. කමාවක් දාන්න. හරිද? ඊළඟට 5 දෙනවා. 1 දෙන්න. දැන් බලන්න error එකක් තියෙනවා. අපි දැන් plot number එකක් කියලා 12.5 දුන්නට ආයෙම ගන්න නැහැ. අපිට මේක අනිවාර්යෙන් දෙන්න ඕන f අකුරක්. හරිද? f අකුර දුන්නම තමයි ආ දන්නේ එක plot number එකක් කියලා. simple f හෝ capital F. මේ දෙකම අපිට දෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම ඒක variable එකට ගන්නවා number 1 කියලා. ඊට පස්සේ මම මේක අයින් කරලා මෙතන copy කරනවා number 1 කියලා. හරිද? මේක අයින් කරගන්න. එතකොට දැන් බලන්න output එක 6.5ක් බාට වත් වෙලා තියෙනවා. හරිද? 12.5 6ක් අඩු කරලා පස්සේ 6.5 තමයි output එක එන්නේ. ඒතර plot number එකක් තමයි කොහොමද මෙතන return වෙලා තියෙන්නේ. හරිද? මේක අපි දැන් මෙතන plot දීපින් තමයි එහෙම දශම සංඛ්‍යා ඇවිල්ලා තියෙන්නේ. මම මේක integer කරනවා. බලන්න දැන් output එක මොකද්ද වෙන්නේ කියලා. දැන් බලන්න මෙතන error එකක් එනවා. එහෙම අපිට දැන් අපි මෙතන integer දුන්නට පස්සේ මෙතන අඩු කරාට පස්සේ එන්නේ plot එකනේ. ඒක නිසා එහෙම return කරන්න බෑ. හරිද? ඉතින් අපි කරන්න ඕන දැන් මෙහෙම දුන්නට පස්සේ අපි මේක su කියලා variable එක ගත්තා කියලා කියන්නේ. ඊට පස්සේ දැන් return කරන්න ඕන su කියන variable එක. ඒත් බලන්න මේ su කියන variable එකට එන්නේ plot number එක. හරිද? මේ plot number එක ආවට පස්සේ අපිට කවදාවත් integer එකක් විදිහට return කරගන්න බෑ. ඒතර අපි කරන්න ඕනේ නම් මේ plot number එක integer එකට cast කරලා return කරන්න ඕන. හරි? දැනට අපි cast කරන විදිහ කතා කරලා නැති නිසා මෙහෙම plot කියලා දානවා. දැන් plot number එක මේ විදිහට return කරන්න පුළුවන්. error එක නැති වෙනවා මෙතන. දැක්කද? එතකොට ඒක ගොඩක් වැදගත්. දැන් අර අපි මෙහෙම plot කියලා දාපු එක දැන් කිසි ප්‍රශ්නයක් නැතුව අපි කලින් විදිහට return කරා. නමුත් ඒක integer කරලා ඊට පස්සේ එකක් එනවා. මෙතනින් අපි දෙන්නේ plot number එකක්. ඒතකොට plot එකක් එහෙම return කරන්න බෑ int කියලා දාන්න. හරිද? එහෙම return කරනවා නම් අපි cast කරලා තමයි return කරන්න වෙන්නේ. හරි? ඔය ටික තමයි අද කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට අපි ඊළඟ වීඩියෝ වලදී
කොහොමද කාස්ට් කරන්න කියලා ඒක මම ඉස්සරහට කියලා දෙන්න. එතකොට මේ ටික හොඳට ප්‍රැක්ටිස් කරන්න. ගොඩක් වැදගත් මේ ටික කතා කරපු ටික. එතකොට මම හිතනවා ඔයාලා මේක තේරුම් ගන්න ඇති කියලා. එතකොට මේ අලුත් දේවල් දැනගන්න ආස නම් මගේ YouTube channel එක ChamiViews subscribe කරලා එකතු වෙන්න කියලා මම ආරාධනා කරනවා. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.